ආයිබෝන් සියලු දෙනාට අදත් මගේ YouTube channel එකට ඔයාලා සාදරයෙන් පිළිගන්නවා. අද අපි කතා කරමු හරිතාගාරයක් නැවත අලුතෙන් වගාවකට යනකොට සැලකිලිමත් වෙන්න ඕනේ කරුණු මොනවද කියලා. ඉතින් ඔයගොල්ලන්ට මම පස් සකස් කර ගැනීම පිළිබඳව ගිය වීඩියෝ එකේ මම විස්තර කරලා තියෙනවා. ඉතින් මේ වීඩියෝ එක බැලුවේ නැත්නම් මේ වීඩියෝ එක බලන්න. අපි අද බලමු කොහොමද මූලිකවම මේ මොනවාද අපි සැලකිලිමත් වෙන්න ඕනේ කරුණු කියලා. ඉස්තරම ඔයාලා පසම පිළිබඳව ගත්තොත් දැන් පසේ නම් වගාව කරන්නේ අලුත් වගාව පසේ නම් කරන්නේ අනිවාර්යෙන් පස රොටරි කරලා පස පෙරල්ලලා සකස් කරගන්න. ඊට පස්සේ පසට පුළුවන්නම් විසබීජනාශකයක් හරි මොනහරි කෙමිකල් එකක් ගහලා පස සුද්ද ජීවීන් කියන්නේ අර අහිතකර සුද්ද ජීවීන් නැති බවට තහවුරු කරගන්න ඕනේ. ඒක තමයි පළවෙනි කාරණේ. ඊට පස්සේ ඔයාලට පුළුවන් මම ඔයාලට පෙන්නන්නම් මේ දැන් ඔයාලට මේ පේනවනේ දැල මේ දැල දැන් අපේ නම් ප්‍රශ්නයක් වෙලා නැහැ. මේ දැල සම්පූර්ණයෙන් ඔයාලා චෙක් කරලා බලන්න ඕනේ. ඒ කියන්නේ මේ දැල සම්පූර්ණයෙන් මේක චෙක් කරලා බලන්න මේක සිදුරු තියෙනවද කියලා. සිදුරු තියෙනවා නම් ඒවා ටේප් එකක් තියෙනවා වෙළඳ පොලේ දැන් අලුතෙන් ඇවිල්ලා ඒ ටේප් එක මේ ගහලා ඒ සිදුර වහන්න. එතකොට දැල එහෙම චෙක් කරලාට පස්සේ ඊට පස්සේ අපිට පුළුවන් පොලිතින් එක බලන්න. පොලිතින් එකේ ඔයාලට පේනවා ඉතින් පොලිතින් එකේ දැන් අපේ පොලිතින් එකේ නේ මේ කොළ පාට වගේ ඇල්ගී තියෙනවා. ඉතින් මේක අනිවාර්යයෙන්ම ඊළඟ වගාවට යන්න කලින් මේ පොලිතින් එක මේ පීපෝල් වගේ රසායනිකයක් දාලා පොලිතින් එක හොදන්න ඕනේ. එතකොට මේ ඇල්ගී ටික මේ ඉවත් වෙනවා. ඔයාලට දැන් පේනවා ඇති එක ඇල්ගී තියෙනවා මේ. ඉතින් ඒක එහෙම ඉවත් කරගත්තට පස්සේ අපිට පුළුවන් පොලිතින් එකේ සිදුරු ටික වහන්න. ඒ කියන්නේ පොලිතින් එකේ සිදුරු තියෙනවා නම් අපිට අර ටේප් එක මරගෙන පොලිතින් එකත් වහන්න පුළුවන් කවුරු හරි උඩට නංගලා. එතකොට ඔයාලට පේනවා ඇති දැන් අපේ නම් මේ නූල් එල්ලලා තිනවා මේව නම් නැවත භාවිතයට ගන්න බෑ. ඉතින් ඒ භාවිතයට ගන්න බැරි හින්දා අපි ඒව ගලවලා අයින් කරනවා. හැබැයි මේ ඔයාලට දැන් අර ඉටි නූල වගේ ගත්තා නම් ඔයාලට නැවත ඒක භාවිතයට ගන්න පුළුවන් නේ ඊළඟ වගාවේදී. හැබැයි මේ ඒක ගන්නවා නම් අනිවාර්යෙන් ඒක ගලවලා ක්ලෝරින් වතුරේ පැය 4ක් වගේ ගිල්ලලා තියලා ගන්න. මොකද ඒකේ ඉන්ඩෙඩි තියෙනවා මේ අහිතකර සුද්ද ජීවීන් ඒ වගේම මේ ගිය වගාවට ආපු රෝගකාරක සතුන්ගේ කීට අවදි හරි බිත්තර හරි. එතකොට එහෙම තිබ්බොත් මේ ඒව නැවත අලුත් වගාවට එන්න ඉඩ දිනවා. ඒ හින්දා අනිවාර්යෙන් ඒව ගලවලා මේ ක්ලෝරින් වතුරේ පැය 4ක් ගිල්ලලා තියන්න. ඒක තමයි ඊළඟ කාරණේ. එතකොට ඊළඟට මේ මිස්ටර්ස් ඇතුලේ රොඩු හිර වෙනවා. ඒ කියන්නේ අපිට ෆිල්ටර් එකක් යූස් කරත් සමහර වෙලාවට රොඩු හිර වෙන අවස්ථා තියෙනවා. ඉතින් ඒ හින්දා මේ ෆිල්ටර් එක ගලවලා මේ මිස්ටර් එක ගලවලා මේ ගලවලා මේක ඇතුලේ තියෙන රොඩු ඉවත් කරන්න පුළුවන් ඊළඟ එක. ඊට පස්සේ මේ ඔයාලට මේ පේනවා ඇති මේ ඩිපර්ස් වල රොඩු හිර වෙනවා. ඉතින් මේ ඩිපර්ස් වල රොඩු හිර වෙද්දී අපිට ඒ පැලේට අවශ්‍ය මේ ජල ප්‍රමාණය ලැබෙන්නේ නැහැ ඊට පස්සේ. මොකද අපි විනාඩි 10ක් විනාඩි 20ක් වගේ වතුර දැම්මාම මේ සමහර පැලවලට අර රොඩු හිරවීම හින්දා වතුර එන්නේ නැහැ. ඒ හින්දා අපි මේ ඩ්‍රිපර්ස් ටිකක් ගලවලා හොඳට චෙක් කරලා බලන්න ඕනේ මේ රොඩු හිර වෙලාද කියලා. ඒක තමයි ඊළඟ කාරණේ. ඉතින් ඔය ටික තමයි මූලික කාරණා ටික. ඔය ටික පිළිබඳව ඉස්සරහම සැලකිලිමත් වෙන්න මේ අලුත් වගාවකට යන්න කලින්. ඊට පස්සේ තව කාරණයක් තියෙනවා. ඔයාලා සම්පූර්ණ මේ හරිතාගාරයේ ඇතුළත වැඩ කටයුතු ටික ඉවර කරලා හොඳ කෙමිකල් එකක් අරගෙන පොළවටයි දැල් වලටයි උඩටයි හොඳට ගහලා කියන්නේ හොඳට ස්ප්‍රේ කරලා වදින විදිහට ස්ප්‍රේ කරලා මේ සතියක් විතර හරිතාගාරේ වහලා තියන්න. වහලා තියලා තමයි ඊළඟ වගාවට යන්න ඕනේ. ඉතින් මම හිතනවා ඔයගොල්ලන්ට මේ වීඩියෝ එක වැදගත් වෙන්න ඇති කියලා. ඉතින් මගේ වීඩියෝ එක subscribe කරන්න, like එකක් දාන්න, comment එකක් දාන්න මොනවා හරි ප්‍රශ්නයක් තිබ්බොත්. ඉතින් සියලු දෙනාටම ජය වේවා.